ඔන්න අද මම කියන්න යන්නේ රාවණා රජතුමාගේ තවත් ඉතිහාස කතාවක් ගැන. මේ ඉතිහාස කතාව ගැන කියනවා නම් මේ ඉතිහාස කතාවට ශ්‍රී ලංකාවේ තියෙන කඳුපන්ති කිහිපයක් සහ වනාන්තර කිහිපයක්ම අයිති. හැබැයි ඒ කොහොම වුණත් අද මම වැඩිපුරම කතා කරන්න යන්නේ දොළුකන්ද රජමහා විහාරයට අයිති දොළුකන්ද රක්ෂිතය ගැන. මේ දොළුකන්ද රක්ෂිතය කොහොමද රාවණා රජුට සම්බන්ධ වෙන්නේ? මොකද්ද ඒකට තියෙන ඉතිහාස කතාව? කතා කරමු අද වීඩියෝ එක තුලින්. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මේ වගේ ඉතිහාස කතා ගැන දැනගන්න අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. දොළුකන්ද කියන්නේ දොළුකන්ද රජමහා විහාරය නිසාම ප්‍රසිද්ධ වෙච්චි කඳුපන්තියක්. ඒ වගේම මේ කන්ද ශ්‍රී ලංකාවේ ශ්‍රේෂ්ඨ ඉන්දීය වීර කතාවකටත් ඍජුවම සම්බන්ධ වෙනවා. විශේෂයෙන්ම රාමායන කතාවේදී එහෙමත් නැත්නම් රාමායනය පොතේ මේ දොළුකන්ද හඳුන්වන්නේ දොළුකඩ සංජීවනී කන්ද විදිහට තමයි නම් කරලා තියෙන්නේ. ඔයාලා හැමෝම මේ වෙද්දි දන්නවා සහ රාමායනයේත් සඳහන් වෙලා තියෙනවා රාම රාවණා අතර දැවැන්ත යුද්ධයක් ඇති වුණා කියලා. ඉතින් මේ යුද්ධෙදි රාවණා රජතුමා එල්ල කළ හීපහරකින් රාමට තුවාල සිද්ධ වෙලා තියෙනවා. කොහොම නමුත් රාමට සිදුවුණු තුවාල හොඳ කරගන්න අවශ්‍ය නිසා ඒ තුවාලවලට අවශ්‍ය කරන ඖෂධ රැගෙන එන්න රාමගේ විශ්වාසවන්තයා වෙච්චි හනුමන්තට පැවරෙනවා. හනුම ලංකාවේ ඉඳලා ඉන්දියාවට යනවා ඒ ඖෂධ ගේන්න. නමුත් හනුමන්තට ඖෂධවල නම් අමතක වෙනවා. මේ නිසා හනුමන්තා කරන්නේ ඉන්දියාවේ තියෙන හිමාල වනාන්තරයෙන් කොටසක් ගලවගෙන ලංකාවට එනවා. ඒ අතරමඟදී එක් කොටසක් රිටිගල්ටත් අනෙක් කොටස රූමස්සලටත් අනෙක් කොටස දොළුකන්දටත් වැටිලා තියෙනවා. ඉතින් ඔබ මේ කතාව විශ්වාස කළා හෝ නොකළා හෝ දොළුකන්දේ බලන්න ඕන තරම් ඖෂධ පැලෑටි තියෙනවා. එහි තිබෙන අද්භූත ගතිය මනාව තේරුම් ගන්න පුළුවන් මේ අලංකාර දොළුකන්දට ගියොත්. ඒවගේම මේ කන්දේ හැඩය පිහිටීම මේ වගේ තැන්නක මේ කන්ද පිහිටීම හරිම අද්භූත සිදුවීමක් කියලා කියන්න පුළුවන්. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති. දොළුකන්ද තියෙන්නේ කොහෙද? අපිට බලන්න යන්න බැරිද වගේ දේවල්. දොළුකන්ද පිහිටලා තියෙන්නේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ. ඉතින් ඔයාලා මේ දොළුකන්දට යනවා නම් දොළුකන්දට යන්න පාරවල් දෙකක් තියෙනවා. එකක් තමයි දඹුල්ල පාරෙන් ගිහින් වැල්ලව ගණේවත්ත මාර්ගයෙන් ගිහිල්ලා දොළුකන්ද පන්සල හරහා මේ කන්ද නගින එක. අනික තමයි කුරුණෑගල දඹුල්ල මාර්ගයෙන් ඉබ්බාගමුවට ඇවිල්ලා එතනින් හැරිලා මඩගල්ල පාරේ ගිහිල්ලා ගොඩගාල හන්දියෙන් බැලලා අර වෙල්යායක් මැද්දෙන් දොළුව ගම්මානේ හරහා දොළුකන්දට යන එක. ඉතින් කොයි පාරෙන් ගියත් මේක සුන්දර කඳුතරණයක්. ඉතින් මේ කන්ද නගින්න යනවා නම් කියන්න විශේෂ දේවල් ටිකක් තියෙනවා. මේ දොළුකන්ද රක්ෂිතයට අනවසරයෙන් ඇතුල් වෙන්න බෑ. ගිනි තබන්න බෑ. ඒ වගේම රැඳී සිටින්නත් හානි කරන්නත් බෑ. ඒ වගේම අපවිත්‍ර කරන්නත් බෑ. මේ දේවල් කළොත් අවුරුදු 7ක් දක්වා සිරදඬුවම් විදීමට සිද්ධ වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් රුපියල් 20000 සිට ලක්ෂ 2කට වැඩිය දඩයක් දෙන්න වුණත් පුළුවන්. ඒ නිසා අවසරයක් අරගෙන යන එක තමයි හොඳම. ඒ කොහොමුණත් අද වෙද්දි අවසර නැතුව ඕන තරම් පිරිස් මේ කඳුතරණය සිද්ධ කරනවා. කොහොම නමුත් අවසර ලබා ගැනීම තමයි වඩාත් සුදුසු. ඒ වගේම ටුවරිසම් වලදී දොළුකන්ද ජනප්‍රිය ස්ථානයක් වෙන නිසා
රොබ් ජම්ප් වගේ දේවල් වලටත් දැන් සංචාරකයින්ට අවස්ථාව තියෙනවා. ඒ වගේම දොළුකන්දට එනවා නම් වනාන්තරය ගැන දන්න කෙනෙක් එක්ක එනවා නම් වඩාත් හොඳයි. මොකද විශාල කඳු වනාන්තරයක් නිසා අතරමං වීමේ වැඩි ඉඩකඩක් තියෙනවා. මොකද රක්ෂිතයට ඇතුල් වුණාම හැම පැත්තක්ම පේන්නේ එක වගේ. පාරවල් අඳුරගන්න හරි අමාරුයි. ඒ නිසා යනවා නම් මන් සලකුණු භාවිතා කරන්නත් අමතක කරන්න එපා. සාමාන්‍යයෙන් කන්දක් පිහිටන්නේ උල් හැඩයට. නමුත් මේ කන්ද එහෙම උල් හැඩයක් ගන්නේ නැහැ. ඒ වගේම කන්ද තුල විශාල පොකුණු තිබෙනවා. ඒ පොකුණුත් ඇතැම් විට රාවණා යුගයට සම්බන්ධ ඇති. රාවණා රජුගේ යුගයෙන් පස්සේ පසුකාලීනව මේ කන්ද බුද්ධදාස රජුරුවන්ගේ ඔසු උයන කියලත් කියනවා. මේ හෙළයේ හිටපු මේ ඉතිහාසයේ හිටපු මහත්ම වූ අප කතා කරන වෙදදුරාරන් එහෙමත් නැත්නම් වෙද රජුරුව තමයි බුද්ධදාස රජුරුව කියන්නේ. බුද්ධදාස රජතුමා 4 වන සියවසේ අනුරාධපුරයේදී රජ වුණා. ඒ වගේම ඔහුගේ පාලන කාලය ක්‍රිස්තුපූර්ව 341 සිට ක්‍රිස්තුපූර්ව 370 දක්වා පැවතුණා කියලත් ඉතිහාසයේ සඳහන් වෙනවා. ඒ වගේම ඔහු තම පියා වූ ජෙත්තතිස්ස රජුගෙන් පසුව අනුරාධපුරයේ රජ වූ අතර පසුව ඔහුගේ ඇවෑමෙන් පසු ඔහුගේ පොත් පළමු උපතිස්ස රජු ක්‍රිස්තුපූර්ව 370 දී රජ වී තිබෙනවා. ඒ වගේම ඔහු රට තුළ බොහෝ රෝහල් ගොඩනැගීමටත් දායක වෙලා තියෙනවා. ඒ පිළිබඳව සාක්ෂි මූලාශ්‍ර ලංකාවේ අද වෙද්දි ඕන තරම් තියෙනවා. ඒ කොහොම නමුත් බුද්ධදාස රජුගේ ඔසු උයන වෙලා තියෙන්නේ මේ දොළුකන්ද. ඒ වගේම මේ කන්දේ අද ඔබ ඇවිද ගියොත් ඔබට දැක ගන්න පුළුවන් පැතලි ගල් එක දිගට තියලා තියෙනවා විශ්වාස කරන්න පුළුවන්. ඒක පේනවා. හැබැයි බොහෝ කාලයකට ඉස්සරලා සමහර විට එය ආරාම සංකීර්ණයක් වෙන්නත් පුළුවන්. නමුත් බොහෝ දෙනා කියන්නේ මෙහි මාලිගාවක් තිබ්බා කියලා. තවත් සමහරු කියන්නේ වලගම්බා රජතුමා මෙහි සිටියේ කියලා. එතුමා මේ කඳුපන්තිය හරහා විහාරය වන්දනා කරන්න බැස්සා කියලත් කියනවා. නමුත් බුද්ධදාස රජ සම්බන්ධ කතා පුවත ගැන වැඩි කතා බහක් තියෙනවා. ඒ වගේම මේ කන්දේ ගල් කණු වලින් යම් ඉදිකිරීමක් කළ සලකුණු ඕන තරම් තියෙනවා. ඉතින් කොහොම නමුත් මේ ස්ථානවල පොඩි හරි සලකුණක් තිබ්බනම් ඒ නිදන්ද කියලා බලන එක අපේ අයගේ යුතුයකමක් නිසා ඒකනම් හරි අපූර්වට ඉෂ්ට සිද්ධ කරලා තියෙනවා. ඒ වගේම මේ දොළුකන්දේ ඖෂධ පොකුණු තිබෙනවා. මේවා ගල් පොකුණු. ගැඹුර කොච්චරද කියන්න දන්නේ නැහැ. ඒවායේ වතුර කළුම කළු පාටයි. ගමේ කට්ටියකින් ඇහුවොත් කියන්නේ ඖෂධ පොකුණක් කියලා. ඔබ දොළුකන්දට ආවොත් පසුකාලීනව හාමුදුරුවරු භාවනායෝගීව වැඩවසපු ගුහා සංකීර්ණ පාෂාණවල පිහිටීම ඖෂධ පොකුණු ගල්කණු වගේම විවිධ ඖෂධ පැලෑටි නිදන් හාරපු තැන් වගේ දේවලුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ අద్භූත කන්දේ ලස්සන විඳ ගන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම මුලින්ම කිව්වා දොළුකන්ද රජමහා විහාරය නිසාම ජනප්‍රිය වෙච්ච කන්දක් තමයි දොළුකන්ද කියන්නේ කියලා. ඒකට හේතුව මම දැන් කියන්නම්. දොළුකන්ද ගැන විස්තර කරනවා නම් මීට වසර 18කට පමණ පෙර දොළුකන්ද රජමහා විහාරය තමයි පිරිත් පැන් ලබා දුන්න රජමහා විහාරය. ලෙඩ රෝග සුව කරගන්න පිරිත් පැන් ලබා ගන්න රැල්ලක් විදියට ඉස්සර මිනිස්සු මේ පන්සලට ආවා. දවස් ගණන් පෝලිං වල නවාතැන් වල රැඳෙමින් මිනිස්සු මේ පන්සලට ආව ගියා. හාමුදුරුවන්ගෙන් ආශිර්වාද ගන්න විශාල පිරිසක් ආවා.
නමුත් මේ රැල්ල ඉතාම ඉක්මනින් නවතිනවා. කොහොම නමුත් මීට වසර 18කට පමණ පෙර මේ දොළුකන්ද රජමහා විහාරයෙන් පිරිත් පැන් ලබා ගන්න ලෙඩ රෝග සුව කරගන්න ආශිර්වාද ලබා ගන්න බෝධි පූජාවලට සම්බන්ධ වෙන්න විශාල පිරිසක් ආව ගිය නිසාම විවිධ වැඩ කටයුතු සඳහා මේ පන්සලේ විවිධ ගොඩනැගිලි දිවෙනවා. නම් සඳහන් කරන්න පරිගණක වැඩවලට වෙනම කාර්යාල පද්ධතියක් තිබිලා තියෙනවා. අද වෙද්දි මේ සියල්ලම ඉවත් කරලා තියෙන්නේ. කතාවට කියනවා ඒ දවස්වල දෛනික ආදායම. ඒ දවස්වල ඒ කියන්නේ අවුරුදු 18කට ඉස්සෙල්ලා ලක්ෂ 40ක් කියලා. මේ කතාපුවත වත්මන් හාමුදුරුවෝ සනාථ කරනවා. ඒ වගේම ගමේ කාන්තාවන් 22 දෙනෙක් මේ එක එක තැන්වල ගැට ගහලා තිබ්බ පඳුරු ග්ලෙහන්න විතරක් දෛනිකව සේවයේ යෙදුණා කියලා තමයි කියන්නේ. පොර බෑග්වල සල්ලි පටවලා අරන් ගියා කියලා තමයි කියන්නේ. ඉතින් එදා එහෙම තිබ්බ දොළුකන්ද මේ වෙද්දි ගොඩනැගිලි ගරා වැටෙමින් පවතිනවා. දොළුකන්ද හරිද වැරදිද? ඒ පිරිත් පැන්වල බලයක් තිබුණද නැද්ද කියන්න මම දන්නේ නැහැ. මොකද ඒ කාලේ මගේ කාලේ නෙවෙයි. මම දන්නෙත් කියපු දේවල් සහ අහපු දේවල් විතරයි. හැබැයි ඒක කොහොම වුණත් අද මේ தත්ත්වය දැක්කට පස්සේ අද මේ ගරා වැටුණු තැන් දැක්කට පස්සේ අද වෙද්දි පවතින ආරණ්‍ය සේනාසනය දැක්කට පස්සේ බෞද්ධයන්ට වටින තැනක් විදිහට ගොඩනගන්න මේ ස්වාමීන් වහන්සේලා ගොඩක් මහන්සි වෙනවා. ඉතින් ඔබත් දොළුකන්ද නගින්න යනවා නම් මේ දොළුකන්ද ආරණ්‍ය සේනාසනයටත් ඇවිත් මේ දේවල් ගොඩනගන්න උපකාර කරන්න කියලා මම ඉල්ලනවා. කොහොම නමුත් ඉතිහාසයට අනුව රාමරාවණා යුද්ධෙදී හනුමන්තා ගෙනාපු දොළුකන්ද තමයි මේ. පසුකාලීනව බුද්ධදාස රජතුමාගේ ඔසු උයන වෙච්ච දොළුකන්ද තමයි මේ. අද වෙද්දි සංචාරක ආකර්ෂණය දිනාගත් දොළුකන්දයි මේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔබ නොදන්න මොනවාම හරි දෙයක් දැනගත්තා නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක යාළුවන්ටත් පේන්න share කරන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම් ඕගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.